මං මොකා චොක්ලට් එකක් කනකොට මට මොකක්ද එකක් හැපුණා. ඒක චොක්ලට් නෙමේ. කජු. රට කජු. රට කජු බටර්. ආමන්ඩ්. බටර් වේපර්ස් නැත්නම් කැරමල්. රට ඉඳි. මම ඒක එළියට අරන් බැලුවා. එතකොට බලනකොට ඒක ගෝල්ඩන් ටිකට් එකක්. ඔගස්ටස් කොහොමද ඔයා ඒක සැමරුවේ? මං තව චොක්ලට් කෑවා. අපි දැනගත්තා ඔගස්ටස් ගෝල්ඩන් ටිකට් එක හොයාගනි කියලා. එයා දවසකට චොක්ලට් ගොඩක් කනවා. ඉතින් එයාට ගෝල්ඩන් ටිකට් එකක් හම්බ නොවුණ නම් තමයි පුදුමේ. එක ටිකට් එකක් හොයාගත්ත නිසා දැන් ඉතින් තරඟ මං ඕක කලින්ම කිව්වනේ. හරිම කෑදර ළමයෙක් වගේ. දැන් තව ටිකට් හතරයි තියෙන්නේ. එකක් හොයාගත්ත නිසා සමහර නගරවල. දැන්.